හායි හායි ඔන්න අද මම ඔයාලට කියලා දෙන්නේ එදිනෙදා ජීවිතයේදී අපිට පරිසරයේ දකින්න ලැබෙන සතුන් කීප දෙනෙක්ගේ නම් ඉංග්‍රීසි වලින්. ඔයාලා දැකලා තියෙනව නේද තලගොයා? තලගොයාට කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? තලගොයාට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ ලෑන්ඩ් මොනිටර්. ඒ වගේමයි කබර ගොයා. එයා ඉන්නේ වතුරේ නේද? කබර ගොයාට අපි ඉංග්‍රීසි වලින් කියනවා වෝටර් මොනිටර්. ඒ වගේමයි නයා. නයාට කියන නම නම් අපි හැමෝම දන්නවනේ. නයාට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ කෝබ්‍රා. ගැරඬියව දැකලා තියෙනව නේද? ගැරඬියට කොහොමද අපි ඉංග්‍රීසි වලින් කියන්නේ? මෙන්න මෙහෙම මතක තියාගන්නකෝ. ගැරඬිය කනවා මීයා. ඒ නිසා අපි ගැරඬියට කියනවා රැට් ස්නේක්. කළු කඩියව දැකලා තියෙනව නේද? කොහොමද අපි කළු කඩියට ඉංග්‍රීසි වලින් කියන්නේ? කළු කඩියට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ ඒෂියන් බුලට් ඇන්ට්. ඒෂියන් නම් අත්‍යවශ්‍යම නෑ. බුලට් ඇන්ට් කිව්වත් ඇති. ඔයාලට තව දැනගන්න ඕන සත්තුන්ගේ නම් මොනවද? කමෙන්ට් කරන්න. See you in the next video.